ආයුබෝවන්. අද වෙනකොට අපේ රටේ පවතින ආර්ථික තත්ත්වය එන්න එන්නම් පහළට යමින් තියෙනවා කියලා අපි හැමෝම දන්න දෙයක්. ඉතින් ඔයා කොච්චර මහන්සි වෙලා මුදල් හෙව්වත් රටේ තියෙන තත්ත්වයත් එක්ක දවසින් දවස රුපියලේ වටිනාකම අඩු වෙනවා. ඉතින් මේකට අපිට කරන්න තියෙන හොඳම විසඳුම තමයි පුළුවන් තරම් ඩොලර්ස් උපයන එක. මොකද දවසින් දවස ඩොලරේ අගය ඉතාම විශාල ලෙස ඉහළ යන හින්දා. ඉතින් අපි එක හින්දම අද ඔයාලට අරගෙන ආවේ කිසිම ස්කිල් එකක් නැතුව වුණත් මුලින් ටිකක් මහන්සි වෙලා දවස ගානේ ඩොලර්ස් උපයන්න පුළුවන් ඉතාම හොඳ ක්‍රමයක් ගැන. ඒ තමයි ඇෆිලියේට් මාකටින් කියන්නේ. සමහර අය ගැන යම් තාක් දුරට දන්නවත් ඇති. ඉතින් දන්න නොදන්න හැමෝටම ඉතාම සරලව ඇෆිලියේට් මාකටින් හරහා මුදල් උපයන්නේ කොහොමද කියලා අපි අද මේ වීඩියෝ එකෙන් ඔයාට කියලා දෙනවා. ඉතින් මේ හරහා මුදල් උපයන්නේ කොහොමද, මොනවද ඒ වෙනුවෙන් කරන්න ඕනි, මාසිකව කොච්චර මුදලක් උපයන්න පුළුවන්ද, කොහොමද මේ මුදල් අපේ බැංකු ගිණුමට ට්‍රාන්ස්ෆර් කරගන්නේ, මේ සියල්ල ඉතාම සරලව අපි මේ වීඩියෝ එකෙන් ඔයාට අරගෙන එනවා. ඒ හින්දා අනිවාර්යෙන්ම මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න, වගේම තවමත් ඔයා අපේ channel එක subscribe කරලා නැත්තම් අමතක නොකරම අපිව subscribe කරගෙනත් යන්න. හරි, අපි දැන් මුලින්ම බලමු මොකද්ද මේ affiliate marketing කියන්නේ කියලා. සරලව කිව්වොත් ඇෆිලියේට් මාකටිං කියන්නේ යම් බිස්නස් එකකට නැත්නම් වෙබ්සයිට් එකක විකුණන්න තියෙන ප්‍රොඩක්ට් එකක් කවුරු හරි අපේ ලින්ක් එක කරා මිලදී ගත්තොත් ඒ සඳහා අපිට කමිෂන් එකක් ගෙවන ක්‍රියාවලියට තමයි ඇෆිලියේට් මාකටිං කියන්නේ. ඉතින් මේ සඳහා ප්‍රොඩක්ට් එකේ වටිනාකමින් 100%ට 140% අතර දක්වා මුදලක් විවිධ කම්පැනි හරි වෙබ්සයිට් මගින් හරි අපිට ගෙවනවා. දැන් ඔයාට හිතරව ඇති මේක නම් අපිට හරියන්නේ නැහැ, කවුද අපේ ලින්ක් එකකින් ගිහින් මේව මිලදී ගන්න කියලා. හැබැයි ඇත්තටම දවසට මේ වගේ අපේ ලින්ක් හරහා ප්‍රොඩක්ට් 500ක් 1000ක් වුණත් සෙල් කරලා අපිට මේ හරහා ඩොලර් 400ක් 500ක් වුණත් උපයන්න පුළුවන්. එහෙම උපයන්නේ කොහොමද කියලා අපි සරලවම ඔයාට කියලා දෙන්නම්. හරි, අපි ඊට කලින් බලමු මොනවද මේ ඇෆිලියේට් මාකටිං හරහා මුදල් උපයන්න පුළුවන් සයිට්ස් කියලා. AliExpress, Amazon, eBay. ඉතින් මේ ලංකාවට මුදල් ගෙන ගන්න පුළුවන් උදාහරණ කීපයක් විතරයි. අපි අනිත් ඒවා වගේ link description එකේ දාලා තියන්න. හරි, අපි දැන් බලමු කොහොමද මේ සඳහා customers ලව අපි හොයාගන්නේ කියලා. ඉතින් මේ සඳහා ඔයාට සෝෂල් මීඩියාවල සහය අත්‍යවශ්‍ය වෙනවා. ඉතින් ඔයාට ෆේස්බුක් පේජ් එකක්, ඉන්ස්ටග්‍රෑම් අකවුන්ට් එකක්, යූටියුබ් චැනල් එකක්, වෙබ්සයිට් එකක්, ටික්ටොක් අකවුන්ට් එකක්, මේ වගේ එකක් හරි අනිවාර්යයෙන්ම තියෙනවා නම් ඔයාට පුළුවන් මේ වැඩේ අදම පටන් ගන්න. ඒ වගේම ඔයාට දැනටමත් මේ වගේ එකක්වත් නැත්නම් ඔයාට පුළුවන් මේ දැන්ම මේ එකකින් හරි අකවුන්ට් එකක් හදාගෙන වැඩේ පටන් ගන්න. ඊළඟට ඔයා ඇෆිලියේට් මාකටිං කරන්න ප්‍රොඩක්ට් කැටගරි එකක් තෝරගන්න ඕන. උදාහරණයක් විදිහට විවිධ ඉලෙක්ට්‍රොනික්ස් ගැජට්, බියුටි අයිටම්ස්, ට්‍රැවල් කරද්දී වන දේවල්, ඇඳුම් වර්ග, මේ වගේ ඕනම කැටගරි එකක් ඔයාට තෝරගන්න පුළුවන්. ඉතින් ඔයා තෝරගත්ත කැටගරි එක අනුව ෆේස්බුක් පේජ් එකක්, ටික්ටොක්, ඉන්ස්ටග්‍රෑම්, යූටියුබ් අකවුන්ට් එකක් ඔයාට හදන්න පුළුවන්. ඒ වගේම ඔයාට පුළුවන් නම් එකසරේ මේ ෆේස්බුක් පේජ් අකවුන්ට්ස් හදාගෙන පොඩ්ඩක් මහන්සි වෙලා වැඩේ කරන්න ඔයාට ඉක්මනින් සාර්ථකත්වයට ළඟා වෙන්න පුළුවන් වෙයි. ඉතින් ඔයා මේ විදියට හදාගන්න අකවුන්ට්ස් වල දිනපතා පෝස්ට්, වීඩියෝස්, ෆොටෝස් දාලා ගෲප් වල ෂෙයා කරලා ඔයාට පුළුවන් සැලකිය යුතු ෆෑන් බේස් එකක් හදාගන්න. ඒ වගේම ඔයාට පුළුවන් නම් කැනඩා, USA, යුරෝප් රටවල වගේ අයව ටාගට් කරලා ෆෑන් බේස් එකක් හදාගන්න ඔයාගේ වැඩේ තවත් හොඳයි. උදාහරණයක් විදියට ඔයා ඉලෙක්ට්‍රොනික් ගැජට් වගේ දේවල් සේල් කරලා මුදල් උපයන්න ඉන්නවා නම් ඔයාට පුළුවන් ටිකක් වෙනස් විදිහේ විවිධ ඉලෙක්ට්‍රොනික්ස් ගැජට් වල පොඩි පොඩි වීඩියෝස් දාලා, ෆොටෝස් දාලා වෙනත් රටවල් වල ආයෙන ගෲප්ස් වල ෂෙයා කරන්න. ඒ වගේම ඉන්ස්ටග්‍රෑම් එකේ හොඳ හෑෂ්ටැග්ස් දාලා ඔයාට පුළුවන් ඔයාගේ වීඩියෝස් පෝස්ට් වෛරල් කරගන්න. එතකොට ඒ වගේ දේවල් වලට කැමති අය ඔයත් එක්ක එකතු වෙනවා. මොකද එයාලා ඒ වගේ දේවල් වලට ආසෙ හින්දා.
ඊට පස්සේ සැලකිය යුතු ෆෑන් බේස් එකක් හැදෙනකොට ඔයාට පුළුවන් ඒ අප්ලෝඩ් කරන වීඩියෝස් ෆොටෝස් එකම ඒ වගේ මිල ගණන් සහ මිලදී ගන්න ඕන සයිට් වලත් ලින්ක් එක දාන්න. හිතන්නකෝ ඔයාගේ වීඩියෝ එකක් මාසයකට මිනිස්සු ලක්ෂයක් බලුවා කියලා. ඉතින් අනිවාර්යෙන්ම ඒ ලක්ෂයෙන් මිනිස්සු 10ක් 15ක්වත් අනිවාර්යයෙන්ම මේ ලින්ක් එකෙන් ගිහින් ප්‍රොඩක්ට් එකක් මිලදී ගන්නවා. ඉතින් එතකොට ඔයාට නිකම්ම ඔයාගේ කමිෂන් එක ලැබෙනවා. මේ වගේ ඔයා මාසයකට පෝස්ට් 100ක් 200ක් දැම්මොත් ඔයාට ඔයාගේ ලින්ක් වලින් ඔයාවත් දන්නේ නැතුවම අයිටම්ස් 200ක් 300ක් අලෙවි වෙනවා. ඔයාට ලංකාවේ ෆෑන් බේස් එකක් හදාගන්නවට වඩා වාසිම දේ තමයි පිටරට ෆෑන් බේස් එකක් හදාගන්න එක. මොකද එයාලා මේ ප්‍රොඩක්ට් මිලදී ගැනීමේ ප්‍රතිශතය ගොඩක් වැඩි වගේම විශාල මුදලක ප්‍රොඩක්ට් එකක් වුණත් එයාලා මිලදී ගන්නවා. ඒක හින්දා ඔයාට ඉතාම විශාල මුදලක් මේ හරහා උපයන්න පුළුවන්. ඉතින් මෙතනදී ඔයාට මහන්සි වෙන්න තියෙන්නේ මුලින් හොඳ ෆෑන් බේස් එකක් හදාගන්නකම් විතරයි. ඔයාට ෆේස්බුක්, ටික්ටොක්, යූටියුබ් මේ වගේ විවිධ සෝෂල් මීඩියා කිහිපයක් එක සැරේ හදාගන්න පුළුවන් නම් වැඩේ තවත් පහසු වෙනවා. හරි, අපි දැන් බලමු කොහොමද ඇෆිලියේට් ලින්ක්ස් ගන්න කියලා. ඉතින් මේක වෙබ්සයිට් එකෙන් වෙබ්සයිට් එකට වෙනස් වෙනවා. සාමාන්‍ය වෙබ්සයිට් එකේ උඩ කෙළවරේ එහෙම නැත්තම් යට තියෙනවා ඇෆිලියේට්, ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම්, එහෙම නැත්තම් රිෆරල් ප්‍රෝග්‍රෑම්, හරි වෙබ් මාස්ටර් කියලා. ඒක ක්ලික් කරලා ඔයාට පුළුවන් ඒ වෙබ්සයිට් එකේ ඇෆිලියේට් ප්‍රෝග්‍රෑම් එකත් එක්ක ජොයින් වෙලා අපි අර කලින් කිව්ව විදියට මුදල් උපයන්න. ඉතින් ඔයාට හොයාගන්න බැරි නම් අනිවාර්යයෙන්ම වෙබ්සයිට් එකේ නමත් එක කමෙන්ට් එකක් දාන්න. අපි ඔයාට ලින්ක්ස් හොයලා දෙන්න. දැන් අපි බලමු කොහොමද මේ මුදල් අපේ බැංකු ගිණුමට ගන්න කියලා. ඉතින් මේක ප්‍රධාන වශයෙන් ක්‍රම දෙකක් තියෙනවා. එකක් තමයි ඔයාගේ PayPal, ස්ක්‍රිල් වගේ account වලට ඔයාගේ මුදල් ට්‍රාන්ස්ෆර් කරලා ඒ හරහා ලබා ගැනීම. එහෙම නැත්නම් කෙලිම බැංක් ට්‍රාන්ස්ෆර් එකක් විදිහට මුදල් උපයන්නත් පුළුවන්. ඉතින් මේක වෙබ්සයිට් එකෙන් වෙබ්සයිට් එකට වෙනස් වෙනවා. ඉතින් අපි අද ඔයාට අරගෙන ආවේ රටේ තියෙන තත්ත්වෙත් එක්ක ඔයාට ඉතාම ලේසියෙන් කරන්න පුළුවන් part time job එකක් ගැන. ඉතින් ඔයාට මොනවා හරිම ගැන ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම මේ වීඩියෝ එක වටිනවා කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන වගේම යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න.